හරි මේ වීඩියෝ එකේදී මම කතා කරන්නේ කොහොමද Android Studio එකට emulator එකක් අපි install කරගන්න කියන එක ගැන. emulator ගැන කතා කළොත් ඔයාලා දන්නවා emulator එකක් කියන්නේ mobile physical device එකක් වගේම අපිට mobile phone එකක් අපි කොහොමද අපි PC එකේ use කරන්නේ අපි mobile app check කරගන්න කියලා. එතකොට මෙතනදී අපිට mobile phone එකක් download කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඒක virtual device එකක් විදිහට අපිට PC එකේ තියාගෙන වැඩ කරන්න පුළුවන්. ඉතින් ඔයාලා ඉස්සරම Android Studio එක install කරගන්න. මම ඊට පස්සේ මම දැන් ඉන්නේ මේ Android Studio එකේ home එකේ. මම ඔය action එකට යන්නම්. මේක SDK manager එකට යන්න. ඊට පස්සේ මම මෙතනදී මම කරන්නේ මම එදා මෙතනදී SDK එකක් install කරගත්තේ නැහැ. මෙතන මම 11 එක වගේ දාලා මම මේක install කරගන්නවා. ඕකේ දෙන්න. හරි. එතකොට Android 13 30වෙනි version එක කියන ඔයාලා දන්නවා Android වල එක version ඇවිල්ලා තියෙනවා. දැන් 33 වගේ යන්නේ 32 33 වගේ යන්නේ මං හිතන විදිහට. ඉතින් ඒක ගැන මම පස්සේ කතා කරන්නම්. දැන් අපි මෙතනදී Android SDK 30 අපි මෙතනදී download කරලා install කරගත්තා. මේක finish දෙන්න. ඊට පස්සේ more action එකට ගිහිල්ලා virtual device manager එකට යන්න. ඊට පස්සේ අපි දැනට මොකුත් install කරලා නැති නිසා කියන්නේ අපි දැනට එක device එකක්වත් එක virtual device එකක්වත් install කරලා නැති නිසා මෙතන මොකුත් පෙන්වන්නේ නැහැ. මෙතනදී ඔයාලට පුළුවන් මේ create virtual device ගිහින් අලුත් device එකක් හදාගන්න. මම මෙතනදී මේ Pixel 4 වගේ device එකක් දෙනවා. ඒ කියන්නේ මෙතන මේ තියෙන mobile තමයි මේ පෙන්වන්නේ. එක එක display size වල mobile මම මෙතන මේ Pixel 4 එක ගන්නවා. එක අරන් මම next දෙන්නම්. ඊට පස්සේ මම කරන්නේ මේකේ අපි කියන්නේ API level එකක් කර මම කිව්ව Android version එකක් අපි මෙතනින් select කරගන්න ඕනි. මම දෙන්නම් මේකෙත් API level 30ම ඒක download කරගන්නවා ඉස්සරවම. ඒ කියන්නේ මේ device එක තමයි මේ download වෙන්නේ. ඒ කියන්නේ ඒකේ තියෙන Android OS එක එහෙම එතකොට මෙතනදී 1.1 GB විතර තියෙනවා මේ device එකේදී. හරි ඒකත් ඉන්ස්ටෝල් වෙලා ඉවරයි මෙතනදී මේක ඉන්ස්ටෝල් වුණාම මෙතන done කියලා වැටෙනවා ඒක ඔයාලා finish කරගන්න ඊට පස්සේ ටික වෙලාවක් දෙන්න මේකට හරි ඊට පස්සේ මෙතන මේ අපිට ප්‍රශ්නයක් පෙන්නනවා ඔයාලට මතක ඇති ඔය මේ HAXM කියන එක අපිට අපි කලින් වීඩියෝ එකේදී Android Studio install කරද්දී fail වුණ ෆයිල් එක තමයි මේ මෙතන මිසින් වෙලා කියලා පෙන්වන්නේ මම ඒක දැන් හදන්න යන්නේ නැහැ මම මේක next දෙන්නම් මෙතනදී ඊට පස්සේ ඔයාලා මෙතන මේ virtual device එකට ඔයාලා name එකක් දෙන්න මම මේ තියෙන name එකම දෙන්නම් මේක portrait ම දාන්න default කොහොමද portrait තියෙන්නේ ඊට පස්සේ මම මේක finish කරගන්නම් ඊට මෙතන creating Android virtual device කියලා වැටෙනවා මේ HAXM okay ඉර එක නම් ඕක හදාගන්න BIOS වලට ගිහිල්ලා අපි එතන පොඩි වෙනස්කමක් කරන්න ඕනි හරි අපි ඉන්ස්ටෝල් කරපු ඩිවයිස් එක මෙතන පෙන්වනවා Pixel 4 API එක 30යි මේ Android version එක 11 තමයි තියෙන්නේ මේකේ ඉතින් මේක දැන් අපි මේක මොබයිල් ඩිවයිස් එකක් විදිහට අපිට මෙතනදී මේක යූස් කරන්න පුළුවන් මෙතන ඔයාලට පේනද මේ ත්‍රිකෝණයක් වගේ කියන්නේ රන් කරන්න කියලා මේ ඩිවයිස් එක රන් කරන්න තමයි මේ තියෙන්නේ මේ තියෙන්නේ ඒකේ ඔය virtual device එකේ දේවල්
එඩිට් කරන්න පුළුවන් මෙතනදී. මෙතන මේකෙම තව කොපි එකක් ගන්න පුළුවන්. මේකේ data ඒ කියන්නේ wipe data කියන්නේ ඔයාලා දන්නවා ඇති මොබයිල් ඩිවයිස් එකම රීසෙට් කරන්න පුළුවන්. ඒ වගේම මේකේ details බලන්න මේක delete කරගන්න පුළුවන්. ඉතින් තව ඩිවයිස් එකක් ඕන නම් ඔයාලට මේක මෙතන මේ create device කියන තැනින් ගිහින් තව ඩිවයිස් එකක් ඔයාලට ඇඩ් කරගන්න පුළුවන්. මම මේක රන් කරගන්නම් මෙතනදී. මේක රන් කරගන්න මට පර්මිෂන් දෙන්නේ නැහැ. පර්මිෂන් දෙන්නේ නැහැ කියන මෙතන මේ error එකක් පෙන්නනවා මේ reinstall කරන්න කියලා මේ HAXM කියන මේ සර්විස් එක. ඒ කියන්නේ මේක virtual machine එකක් විදිහට මේක රන් කරන්න නම් මේක අනිවාර්යයෙන්ම තිබිය යුතුයි. ඉතින් ඔයාලට මේ ප්‍රශ්නය ආවේ නැති වුණොත් මේක ක්ලික් කරපුවාම ඔයාලට ටික වෙලාවකින් මොබයිල් ඩිවයිස් එකක් මේ පැත්තකින් ඕපන් වෙනවා. ඉතින් ඒකට තමා කියන්නේ emulator එක කියලා. මම මේක ෆික්ස් කරගන්න විදිහ වෙන වීඩියෝ එකකින් ගේන්නම්. ඉතින් මේක මට විතරක් කියන ප්‍රශ්නයක් වෙයි බොහෝ දුරට. ඒ නිසා මම මෙතන දැන් මේක ෆික්ස් කරන්න යන්නේ. මම මේක ෆික්ස් කරගන්න විදිහ මම වෙන වීඩියෝ එකකින් ගේන්නම්. ඔයාලට මේ error එක આવොත් මට මැසේජ් එකක් දාන්න. මම කොහොමද මේක වීඩියෝ එකක් කරන්නම් මේක කොහොමද ෆික්ස් කරගන්නේ කියන එක.